දෝගලොන්ට ඉතින් මම අද ඔයගලොන්ට වීඩියෝ එකකින් අරගෙන ඉන්නේ gederathi අඩුවේදමකින් ඔයගලොන්ට විටමින් C සීරම් එකක් හදාගන්න විදිය. ඉතින් ඇත්තටම අඩුවේදමකින් කියන්නේ කිසිම වියදමක් නැතුව. මොකද අපි හැමෝගෙම ගෙවල් වල මේ දවස්වල විටමින් C තියෙනවා. ඉතින් ඒ නිසා මේව පාවිච්චි කරලා අපේ ෆේස් එකට පාවිච්චි කරන්න පුළුවන්. කිමිකල්ස් ද්‍රව්‍ය කිසිම දෙයක් අඩංගු නැති ගොඩක් හොඳ ෆේස් सीरम मेक खदन विधिये तम अद मम कि मे सीरम मेक गोड़ा क्लेसी मगलोटे गेदर दी हदागन पुला सह गोड़ा मुंत प्रतिपल लबागन पुला मे सीरम मेक पावच कल बला इतम विनस्तरे मे गेदर तीन मनाल विटमीन सी टैबलेट्स इधे मे सीरम मेक हदला गोड़ा मुंत प्रतिपल पुला स्किन पेहपात करगा स्किन के तीन कहपाट गति बड़ी करगा पुला क्लियर करगा पुला साफ्ट करगा पुला ग्लो कर ගන්න පුළුවන් සීරම් එකක් තමයි අද මම කියලා දෙන්නේ මේ සීරම් එක පාවිච්චි කරන එකෙන් ඕගොල්ලෝගේ ස්කින් එක පහපත් කරගන්න ස්කින් එකේ තියෙන ඩැමේජස් අඩු කරගන්න අවුවට පිච්චිච්ච මාක්ස් පිග්මන්ටේෂන් සන් ටෑන් තත්ත්ව වගේ අඩු කරගන්න ඩාර්ක් ස්පොට්ස් එතකොට सनबर्न मार्क्स एट उगलोंगे असट तीन अंदर गति अड़करगा स्किन क्लियर करगा मे सीरम मेक वाट द्रव्यों थर्मल भव आरक्षा करगा रिंगल्स अड़करागेम फाइन लाइन अड़करा असट तीन रैली गति अड़करा उगलों मे क्रीम मेक मे सीरम मेक किसीम प्रश्न पावित करना मेकअप निवसे हदागा किसीम अहितक कैमिकल इंग्रीडियंट पावित कर गोटा स्वाभाविक देवाल पाविचिक अभी मेक निष्पादने ये निशांगे ओ नम शरीर तनक किसीम भयाकने पाविचिक प्रतिपल ओगोलोट मे सीरम मेकिंग इतने अभी बलू मे विटमीन सी सीरम कोम हदानी मुले मोगल अद्देक होंट पिछंत करकाने सबंधा लो शानेटर पाविचल मन शानेटर का अद्देक होंट पिछंत करकाने मुखदाभी मेक मे दवास इधर पारिश्रम हदागा होंट पिछंत करके मुख्यान कोई के लिए मे विधि विटमीन सी ओन मेकअट पाविचर पुलवा दिन तीन सी थौस नव ब्रांड के विटमीन सी थौस मिलीग्राम तीन मगला एक तुगलोट पाविचर पुलवा येमेता मे सन सी सामनेपासी वगैरह तीन मे कटक ये हपलखान टैबलेट पाविचर पुलवा एक उगलोंगे खेमेत बीतीट मैंने मे टैबलेट मम के मेक ओनम फार्मसी मे ओनम मंग अद पेन विटमीन सी टैबलेट कैप्सूल ओन गती फार्मसी वाल इत मेक पाविचर पुलवा गुड़ा कटे मेक होगा मेक पाविचर पुलवा एम मेन मे बीतीट लूज फार्मसी वाले अभी गान पुलवा एक अभी इलान गान देनावा ये विटमीन सी मेक 100 मिलीग्राम मेक पाविचर पुलवां मेवागे मेक 500 मिलीग्राम मेक मेक वातुटदेम दीवन विटमीन सी टैबलेट मेक 1000 मिलीग्राम मेक मेक वातुटदेम वाष्पेला दीवन टैबलेट मे ओने का पाविचर पुलवां मेद पाविचर विशेषते वातर चुटक मेक दाल दीयकर अनेव पाविचर मसरा पेन ब्लैंड कल पाविचर विधि ये ओनम विधि पाविचर पुला मेक तर सा विधि मे विधि लघु टैबलेट का विधि तमें मेवे टैबलेट विसगा अरवा अरवागे अर नव ब्रांड के सी आगती है थिंक ये विधि उगलों के अमती उगलों के बजेट के विधि उगलों के इधर तीन विटमीन सी मेक पाविचर पुला मेक तीन टीका तेबली पाट रोस पाट तो हूर टैबलेट करके तीन कह पाट तो हूर इतने मम गाने सोनसी के मेन मे एकिंग हतराको आगे सह 1000 मिलीग्राम नाउ ब्रांड की विटमीन सी 1000 एकिंग एक्काई इट पास मे सोनसी के टैबलेट समय इतर इवट मगे मेके प्रमाण मुकूद वैट आवाश प्रमाण हदागा विटमीन सी की आने इकमीन आक्सीडाइज इन सर लघु प्रमाण लघु क्वांटिटी हदागा सामान्य दवा अटकट दहाट अतिवेन विधि हदागा मुकुद मेक प्रतिफल अभी फ्रेश वाट पावच करना तरह मम 500 मिलीग्राम मेकिंग प्रति हाथ कोई 1000 मेकिंग कोई गत्ता इतने मेरी को अभी मे विधि ब्लैंड कर ब्लैंड करगा मेक कुड़ेन अग्गा
කුඩු කරගන්න ඕනේ මේක එහෙම නැත්නම් ඔගලන්ට මොකකින් හරි තලලා හරි කුඩු කරගන්න පුළුවන් හැඳ උඩ තියලා හරි ඒක ප්‍රශ්නයක් නැහැ මම ලේසිවට තමයි බ්ලෙන්ඩර් කරගත්තේ මෙන්න මේ විදිහට හොඳටම පවුඩර් එකක් විදිහට කුඩු වෙන්න ඔගලන්ට මේක කුඩු කරගන්න ඕනේ ඊට පස්සේ මේ විදිහට ඔගොල්ලෝ මේ සීරම් එක හදන භාජනයට මේක දාගන්න තියෙන්නේ මේකට ඔගලන්ට ली हेंद पाची कराई मगल ली हेंद मम फ्रेश प्लास्टिक हेंद पावच करे मेकट अभी इकतर का रोज वोट रोज वोट ओगल कमी ब्रांड का पुलवांग वोट तीन ऑयली सेंसिटिव स्किन का रोज वोट टेबल स्पून पहाये पावच करान पुलवांग मम अद पावच कराने टेबल स्पून तून आगे एक उगलोंगे कैमरा विधि उगलोट पावच करगा पुलवा इत पे रोज वोट दागत्र पास उगलो मेहमे टीका दिए करगा मेटिक मिक्स करगा इत पास आप विटामिन ई कैप्सूल एका पावच करना टीका ड्राई स्किन तेनावना एक विटामिन ई कैप्सूल एका पावच करना मुकद मेकट ग्लिसरीन तेकते करना एनस हों मॉइस्चर गतिया मे सीरम मेकट लेना एनस प्रश्न आपने मोन स्किन तिब्बा विटामिन ई कैप्सूल एका पावच कर ඊට පස්සේ විටමින් ඊ කැප්සූල් එකත් මේකට ඇඩ් කරගත්තට පස්සේ ආයේ නැවත හොඳට මික්ස් කරගන්න මේක. මේක හැම වෙලෙම මික්ස් කරන ගමන් තමයි හදන්න ඕනේ. ඔය එකතු කරන එක එක ඉන්ග්‍රීඩියන්ට් එකෙන් ඉන්ග්‍රීඩියන්ට් එකට මේක මික්ස් කරන්න. ඊට පස්සේ අපි ඇලෝවෙරා පාවිච්චි කරනවා. මම ડોක්ටර් රෂයිලගේ ඇලෝවෙරා උගුල දාන්න මම පාවිච්චි කරන්නේ. ඉතින් ඒකෙන් ටේබල් ස්පූන් එකක් මම පාවිච්චි කරනවා. මේ විදිහට එකත් අපි එකතු කරගෙන ඊට පස්සේ හොඳට මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි එකතු කරන්නේ ග්ලිසරින්. ග්ලිසරින් ඕගලන්ට ෆාමසි වලින් ලබා ගන්න පුළුවන් ස්කින් එකට පාවිච්චි කරන ග්ලිසරින් කිව්වහම දෙනවා මේ වගේ පොඩි බෝතල් ගන්න තියෙනවා රුපියල් 100ක් වගේ තමයි වෙන්නේ මට මතක විදිහට. ඒකිනුත් ග්ලිසරින් හැඳි එකක් මම දාගන්න. එකයි ඇලෝවෙරා දෙකම දාලා අපි හොඳට මේක මික්ස් කර ගන්න එක තමයි කරන්න තියෙන්නේ. විනාඩි දෙකක් විතර දැන් මේක අපි හොඳට මික්ස් කර ගන්නවා. මේකද වෙනම අර ක්‍රීම් සීරම් හදන නිකන් කෝෆි බීටර්ස් වගේ තියෙනවා ඒවා තියෙනවා නම් ගොඩක් හොඳයි. ඉතින් නැත්තම් හැන්දකින් බීට් කරගන්න. ඊට පස්සේ මම මේ එසෙන්ෂියල් ඔයිල් ලැවෙන්ඩර් එසෙන්ෂියල් ඔයිල් බින්දු කිහිපයක් එකතු කරනවා. මම ක්ලියාරා එකේ එසෙන්ෂියල් ඔයිල්ස් තමයි පාවිච්චි කරේ. මේ විදිහේ බින්දු දෙකක් තුනක් මේකට එකතු කරලා නැවත මික්ස් කරගන්න. දැන් අපි ඔක්කොම දේවල් එකතු කරලා ඉවරයි. ඒ නිසා මේක විනාඩි 4ක් වගේ හොඳට බීට් කරන විදිහට හැන්දෙන් හෝ වගේ බීට් එකකින් වට මේක මික්ස් කරගන්න පුළුවන්. එතකොට මේක චුට්ටක් තික් වෙනවා. මේක ගොඩක් තික් වෙන්නේ නැහැ. මොකද මේක සීරම් එකක් නිසා. මේ විදිහට හොඳට හැන්දෙන් විනාඩි කිහිපයක් මික්ස් කරගන්න. මේක හදාගත්තට පස්සේ ඕගොල්ලෝ ෆ්‍රිජ් එකේ තියලා පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් සහ මූණට හරීම රිෆ්‍රෙෂින් ෆීලින් එකක් ගන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ තියලා පාවිච්චි කරනවා නම් ෆ්‍රිජ් එකක් නැති කෙනෙක් නම් ඔයාට සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ තියලා මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ අඳුරු පැහැති දුඹුරු පැහැති බෝතලයක් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද මම කලින් කිව්වා වගේ විටමින් C කියන්නේ ඉක්මනින් ඔක්සිඩයිස් වෙන දෙයක්. ඉතින් ඒ නිසා මේ වගේ අඳුරු බෝතලයකට දාගන්න පුළුවන් නම් මේක ගොඩක් හොඳ රිසල්ට් එකක් ඔයාට ගන්න පුළුවන්. මම මේ මගේ අයි සීරම් එක තිබ්බ බෝතලේ තෝරගත්තා. ඉතින් හොඳට පිරිසිදු කරලා වේලල තමයි මම පාවිච්චි කරේ. ඊට පස්සේ අපි හදාගත්ත සීරම් එක මේ විදිහේ ගොට්ටකට දාලා පොඩ්ඩක් පෙරා ගන්න ඕනේ. මොකද අර මේ ටැබ්ලට්ස් වල තිබුණ කුඩු ගතිය තවත් තියෙන පුළුවන් මූණේ ගැහම එක පේන නිසා. එහෙම නැතුව වුණත් ඔයගලන්ට මේක ඩිරෙක්ට්ම ඇප්ලයි කරන්න පුළුවන්. මේ විදිහට පෙරාගත්ත සීරම් එක අපි බෝතලයට දාගන්නවා. මම ගානට මේ බෝතලෙන් බෝතලයට සෑහෙන ප්‍රමාණය තමයි මම හදාගත්තේ. ඔයා දාන බෝතලයට ප්‍රමාණය වට හදාගන්න පුළුවන්.
ඊට පස්සේ මේක දාලා ඔගලොන්ට සාමාන්‍ය මේක දවස් 8ක් 10ක් වගේ තමයි මම නම් පාවිච්චි කරන්නේ සහ සාමාන්‍ය දවස් 10න් 10ට හදා ගන්න නම් ගොඩක් හොඳයි ඉතින් මේ විදිහට මේක ෆ්‍රිජ් එකේ ස්ටෝක් කරලා ඔගලොන්ට පාවිච්චි කරන්න පුළුවන් මම කලින් කිව්වා වගේ එහෙම නැති කෙනෙක්ට මේක සාමාන්‍ය කාමරේ අවුව නැති තැනක තියලා පාවිච්චි කරන්න පුළුවන් ඉතින් ඊට පස්සේ ඔගලොන් මේක පාවිච්චි කරන්න පුළුවන් සාමාන්‍යයෙන් හොඳින් පිරිසිදු කරගත් මුනට රාත්‍රී කාලයේදී මේ සීරම් එකෙන් බින්දු කිහිපයක් අරගෙන මේ විදිහට ඔගලොන්ට ඇප්ලයි කරලා තප්පර කිහිපයක් මසාජ් කරන්න පුළුවන් මේක හොඳට ස්කින් එකට ඇබ්සෝබ් කරගන්න. ඉතින් මේ සීරම් එකෙන් ඔගලොන්ගේ කොලජන් ප්‍රොඩක්ෂන් එක වැඩි කරගන්න පුළුවන්. තරුණ බව රැකගෙන පැහැපත් සමක් ලබා ගන්න පුළුවන්. මම හිතනවා මේ සීරම් එක ඔගලොන්ට පාවිච්චි කරලා මම අර කලින් කිව්ව බෙනිෆිට්ස් ඔගලොන්ට ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔගලොන්ට හෙල්ප්ෆුල් වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒක මට ගොඩක් ලොකු සපෝට් එකක් වෙනවා. ඒ වගේම channel එක subscribe කරන්න. subscribe කළා නම් තියෙන්නේ bell notification එක on කියලා දාලාද කියලා බලන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයගලන්ට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මාව Instagram follow කරන්න අමතක කරන්න එපා. ඉතින් ගිහින් නම් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. සුබ දවසක් පරිසමට ඉන්න.